රට විදේශ ආයෝජන ඉල්ලන යුගයක ඉන්නේ. තරුණ තරුණියන්ට රැකියා ඉල්ලන යුගයක ඉන්නේ. ඒ නිසා මේක හොඳ අවස්ථාවක් අපේ තරුණ තරුණියන්ට ඉතාම අඩු මුදලකට රුපියල් ලක්ෂ 15කට වගේ අඩු මුදලකට විදේශගත වෙලා විදේශ උපාධියක් ලැබලා රැකියාවකුත් ලැබලා ඉපැයීමකුත් කරගෙන ඊට පස්සේ හොඳ රැකියා වෙළඳපොළට ප්‍රවේශ වෙන්න අවස්ථාව තියෙනවා. ඒක නිසා මේ අවස්ථාව මං හිතන්නේ කිසිම විශ්වවිද්‍යාලයක් ලංකාවේ අපිට කරන්න බැරි වෙච්ච කාර්යයක්. ඔබ දන්නවා උපාධිධාරීන් කී දෙනෙක් රැකියා ඉල්ලලා මහපාරට බහින අවස්ථා තියෙනවා. නමුත් අපි හදන්නේ වෙළඳපොළට වැඩ කරන්න පුළුවන්, රටට ආදායමක් ගේන්න පුළුවන් ව්‍යවසායකයෙක්, රටට හොඳ වෘත්තිකයෙක් නිර්මාණය කරන්න. ඒක තමයි අපේ ප්‍රයත්නය. විශේෂයෙන් අපි මේ සඳහා තෝරගත්තේ ෆාර් ඊස්ට් විශ්වවිද්‍යාලය. අපි අධ්‍යයනයක් කරලා බැලුවා ලෝකේ රැකියා වෙළඳපොළට වැඩියෙන්ම ප්‍රවේශ වෙන්න පුළුවන් මොන විශ්වවිද්‍යාලයද? විශේෂයෙන් පාඨමාලාවක් තෝරගන්නවා නම් අපි බලන්න ඕනේ පාඨමාලාවෙන් පස්සේ අපිට රැකියාව මොකද්ද තියෙන්නේ. දැන් අපි එහෙම නිනව්වක් නැතුව තමයි අපේ ලංකා ඉතිහාසයේ හැමෝම වරණය එහෙම නැත්නම් උපාධි පාඨමාලාව තෝරගන්නේ අනාගතය ගැන හැඟීමක් නැතුව. නමුත් අපි මේ විශ්වවිද්‍යාල දෙකම එකට එකතු වුණේ අපි ගැන අපේ හොඳ විෂන් එකක් තියෙනවා, අපේ දර්ශනයක් තියෙනවා. විශේෂයෙන් මේ සඳහා අපේ සභාපතිවරයා ආචාර්ය ජනගන් මහත්මයා විශේෂ ශිෂ්‍යත්වයකුත් පිරිනමනවා මේ පාඨමාලාව හරහා හැම දරුවෙකුටම පාඨමාලා ගාස්තුවෙන් අඩක් අය කරලා. ඒ වගේ පහසුකම් රාශියක් මේ පාඨමාලාව පුරා ඇති කරලා තියෙනවා. ඒ නිසා මම විවෘතව ආරාධනය කරනවා අපේ රටේ තරුණ තරුණියන්ට ඉතාමත්ම හොඳ අවස්ථාවක්. අපි මුළුමනින්ම ඒ දරුවගේ ජීවිතය පිළිබඳ වගකීම් බාර ගන්නවා. IDM Nation Campus, ඒ වගේම Far East University එකත් අපි දෙගොල්ලම එකතු වෙලා දරුවා වෙනුවෙන්, දරුවගේ අනාගතය වෙනුවෙන් මැදිහත් වෙනවා කියන කාරණය මතක් කරනවා. IDM Nations Campus International.